හරි. අපි ගොඩක් වෙලාවට Excel පාවිච්චි කරනවා. විශේෂයෙන්ම Excel පාවිච්චි කරන්නෙම ගණිතමය දේවල් කරගන්න. විශේෂයෙන්ම එකතු කරන, අඩු කරන, වැඩි කරන, බෙදන අන්න ඒ වගේ ක්‍රියාවලි කරන්න අපිට විශේෂයෙන්ම වැදගත් වෙන software එකක් තමයි Excel කියලා කියන්නේ. අපිට ඕකට calculator පාවිච්චි කරන්න පුළුවන්. එකතු කරන්න, අඩු කරන්න, බෙදන්න. නමුත් ඊට එහා ගිය ගොඩක් පහසුවක් Excel වල තියෙනවා. නමුත් අපිට ගොඩක් වෙලාවට calculation කරන වැඩේට අපිට පුළුවන් Excel වල තියෙන formula කියන පහසුකම් පාවිච්චි කරන්න. සාමාන්‍යයෙන් ගොඩක් අය formulas කියන එක දන්නවා. ඒක දන්නේ නැති එකක් නෙවෙයි. නමුත් ඒක අපි හරියට පාවිච්චි කරන්න අපි සමහරවිට දන්නේ නැහැ. ඒ හින්දාම මේකේ ගොඩක් වෙලාවට මේකෙන් කරන සමහර කැල්කියුලේෂන් අපි හිතාගෙන හිටියට උත්තරේ හරි කියලා අපිට උත්තරේ හැටියට ඒ දේ ඒ විදිහටම හම්බෙන්නේ නැහැ. ඒකට සාමාන්‍ය අපි ෆෝමියුලා එකක් ලියන්නේ කොහොමද? මේක තමයි වැදගත්ම දේ. අපි සාමාන්‍ය ෆෝමියුලා එකක් ලියන්නේ සමාන කිරීම ලකුණ ටයිප් කරලා ඊට පස්සේ සමාන කිරීම ලකුණට පස්සේ ඉතුරු දේ අපිට ටයිප් කරන්න පුළුවන්. දැන් උදාහරණයකට මට ඉලක්කම් දෙකක් එකතු කරන්න ඕන නම් සමාන කිරීම ලකුණට පස්සේ අපි 100 එකතු කිරීමේ ලකුණ දාලා අපි 30 එකතු කරන්න ඕනේ කියලා. ඒකට මේ විදිහට ටයිප් කරලා එන්ටර් කරා නම් මට උත්තරේ හම්බ වෙනවා. ඒත් එක්කම අපි ගොඩක් වෙලාවට මේ කරන දෙයක් තමයි Excel වලදී අපි ඉලක්කම් ටයිප් කරනවා වෙනුවට ඉලක්කම් තියෙන සෙල් ඇඩ්‍රස් පාවිච්චි කරනවා. දැන් උදාහරණයක් විදිහට මේ මගේ H කියන කොලම් එක ගත්තොත් එහෙම ඔකට පේනවා ඇති salary කියන එක තියෙනවා. ඒ කියන්නේ පඩිය ටයිප් කරපු කොලම් එකක් කියලා. ඒකට දැන් 51985ට හිතන්න මට ඕනේ රුපියල් 1000ක් එකතු කරන්න ඕනේ කියලා. ඒකට අපි 51195 කියලා ටයිප් කරන වෙනුවට 51985 තියෙන සෙල් එක ක්ලික් කරලා ඊට පස්සේ අපිට පුළුවන් 1000ක් එකතු කරනවා 1000යි කියලා ටයිප් කරලා එන්ටර් කරන්න. එතකොට ඒ අදාළ ගානට 1000ක් එකතු වෙලා උත්තරේ හැටියට අපිට එනවා. දැන් මෙහෙම අපි ෆෝමියුලා ලියද්දී තියෙන වාසිය තමයි දැන් මෙතන H7 කියන එකනේ අපි ගත්තේ. H7 කියන සෙල් ඇඩ්‍රස් එක ගත්තේ. ඒකට H7 එක ගත්තේයි අපි මේ 51985 ලියනවා වෙනුවට ගත්තේ. ඒත් එක්කම අනෙක් කතාව තමයි අපි මෙතන 51000 වෙනුවට අපි කියමු 43000 වගේ ගාණක් අපි නිකන් ටයිප් කරා කියලා හිතන්න. ඒකට මොකද්ද වෙන්නේ? මේක පාවිච්චි කරලා තියෙන ෆෝමියුලා එකත් වෙනස් වෙන. ඒකේ උත්තරෙත් ඒ හා සමානව ප්‍රමාණයකින් වෙනස් වෙනවා. ඉතින් ওই විදිහට ගොඩක් වෙලාවට අපි ෆෝමියුලා එකක් ලියද්දී සෙල් ඇඩ්‍රස් අපි පාවිච්චි කරන්න ඕනේ. නමුත් වැදගත් දේ තමයි සෙල් ඇඩ්‍රස් විතරක් පාවිච්චි කරලා සහ එකතු කිරීම අඩු කිරීම විතරක් පාවිච්චි කරලා අපිට කරන්න පුළුවන් වුණා කියලා හිතාගෙන හිටියට නමුත් මේ වගේ රූල් එකක් අපි පාවිච්චි වෙනවා Excel වලදී. මේක ඇත්තටම Excel වල තියෙන මේ රූල් එකක් නෙවෙයි BEDMAS කියලා රූල් එකක්. මේ රූල් එක Excel වල විතරක් නෙවෙයි අපි අපේ ගණිතයේ ක්‍රියාවලිය අපි කරද්දී අපි මේක දැනගෙන ඉන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට මට ඕනේ මෙහෙම ගාණක් දැන් මම මෙහෙම ලියන්නම් සමාන කිරීම ලකුණු ලියලා මම ලියන්නේ 120යි එකතු කිරීම 30යි බෙදීම 2යි කියලා. දැන් අපි බැලුව බැලමට ඔකටට පෙනෙයි මම මේ ලියලා තියෙන 120 එකතු කිරීම 30 බෙදීම 2 කියලා. දැන් උදාහරණයක් විදිහට ඔකට හිතුවොත් එහෙම 120ට 30ක් එකතු කරලා දෙකෙන් බෙදුවා කියලා ඒක නෙවෙයි උත්තරේ මේකෙන් එන්නේ. අතර මේකේ වෙන්නේ අපි පාවිච්චි කරන symbols. ඒ කියන්නේ අපි calculation symbols අපි එකතු කිරීමයි බෙදීමයි දෙක තිබ්බාම මේකේ පළවෙනිට වෙන්නේ මෙන්න මේ කොටස. ඒ කියන්නේ බෙදීම ලකුණ තමයි පළවෙනිට ක්‍රියාත්මක වෙන්නේ. ඒකෝර දැන් මේකේ ඉස්සරෝම දෙකෙන් බෙදුනහම 15යි 15 එකතු කිරීම 120 එතකොට වෙන්නේ 135යිනේ උත්තරය හැටියට එන්නේ 135 කියන ඉලක්කම. දැන් ওই විදිහට තමයි අපි අපේ calculations වෙන්නේ අර මේ symbols calculation වෙන order එකක් තියෙනවා. ඒකට අපි කියන්නේ BEDMAS කියලා. අපි මම මේක ලියුවොත් එහෙම B E D M A S BEDMAS කියන rule එක තමයි අපි පාවිච්චි වෙන්නේ. එතකොට B කියලා කියන්නේ මොකද්ද? bracket එක. ඊට පස්සේ අපි පාවිච්චි කරන exponent කියන symbol එක. exponent කියලා කියන්නේ මේ වගේ වැඩක්. ඒ හිතන මට ඕනේ 5 දෙවෙනි බලය නේද මේකට මෙහෙම කියන්නේ අපි. ඒකට මේක ගන්න අපිට ඕනේ. දැන් ඕක අපිට ලියන්න පුළුවන් මෙහෙම 5 වැඩි කිරීම 5 කියලා ලියන්න පුළුවන්. හැබැයි අපි ඔහොම නෙවෙයි අත්‍තරම ලියන්නේ Excel වලදී. අපිට ලියන්න පුළුවන් මෙන්න මේ සංකේතය පාවිච්චි කරලා. දැන් උදාහරණයකට මේක මම ලියන්න ඕන මට ලියත හැකි 5 exponent symbol එකත් එක්ක 2 කියලා. එතකොට අපිට උත්තරේ එනවා. දැන් එතකොට අපි පළවෙනිට ක්‍රියාත්මක වෙන symbols ගත්තොත් එහෙනම් පළවෙනිට bracket එක ඊට පස්සේ ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මේ ලකුණෙන් ලකුණ ඊට පස්සේ බෙදීම ඊට පස්සේ තමයි වැඩි කිරීම වෙන්නේ ඊට පස්සේ එකතු කිරීම ඊට පස්සේ අඩු කිරීම. ඒ කියන්නේ bracket exponent division multiplication addition and subtraction මේක තමයි අපේ mathematical order එක. එතකොට මේ order එකට තමයි අපි formula එක ලියද්දී අපි ඔළුවෙන් හිතන්න ඕනේ right මේකේ අන්තිමට උත්තරේ එන්න නම් මේ උත්තරේ ගන්න නම් අපි මේ වගේ symbols මේ symbols වල order එක අපි දැනගෙන ඉන්න ඕනේ. දැන් අපි උදාහරණයක් විදිහට මෙහෙම හිතන්න 120 එකතු කිරීම 20 බෙදීම 2. දැන් මම මෙහෙම ලියපු ගමන් මගේ උත්තරේ තමයි
විස්ස බෙදීම දෙක 10යි 10ට 120 එකතු වුණාම 130යි කියන උත්තරේ තමයි මට මෙතෙන් එන්නේ නේ. ඒකට දැන් මට ඕනේ කියලා හිතන්නකෝ මෙහෙම නෙවෙයි. දැන් මම බ්‍රැකට් එක දැම්මොත් මෙතෙන් මොකක් වෙයි? අර මම බ්‍රැකට් එක දැම්මොත් පළවෙනිට වෙන්නේ මේ දෙක එකතු වෙනවා. එතකොට 120ට 20ක් එකතු වුණා කියලා කියන්නේ 140යි. 140 තමයි දෙකෙන් බෙදිලා උත්තරේ හැටියට අපිට හම්බෙන්නේ. එතකොට මේ බ්‍රැකට් වගේම මේ එක්ස්පෝනන්ට් සිම්බල්ස් මේවා තියෙන තැන වෙනස් කරපු ගමන් එයා වෙන ක්‍රියාවලිය සම්පූර්ණ වෙනස් වෙනවා. එතකොට මේක හරියට තේරුම් අරගෙන තමයි අපි ෆෝමියුලා එකක් ලියන්න ඕනේ. ඒකට ওই විදිහට අපිට පුළුවන් ෆෝමියුලාස් ලියන්න. හැබැයි විශේෂයෙන්ම මෙන්න මේ රූල් එක ඔළුවේ තියාගන්න. මේක නැත්තම් අපි හිතාගෙන හිටියට අපි ටයිප් කරලා උත්තර ගද්දි අපි හිතාගෙන හිටියට උත්තරේ හරි කියලා ගොඩක් වෙලාවට උත්තරේ හම්බෙයි. හැබැයි ගොඩක් වෙලාවට ඒ උත්තරේ නෙවෙයි අපිට හරිම උත්තරේ නෙවෙයි එන්නේ. මොකද අපි මේ සිම්බල්ස් පාවිච්චි කරපු ඕඩර් එක අනුව තමයි ඕඩර් එක වැරදි නම් අපේ ඔළුවේ තියෙන උත්තරේ නෙවෙයි අවසානයේදී උත්තරේ හැටියට ඇවිල්ලා තියෙන්නේ. ඒ හින්දා මේක හරි වැදගත්. බෙඩ් මස් කියලා මම ඔක ආයි කිව්වොත් එimhe බෙඩ් මස් බ්‍රැකට් එක්ස්පෝනන්ට් ඩිවිෂන් මල්ටිප්ලිකේෂන් ඇඩිෂන් and සබ්ස්ට්‍රැක්ට්. මේ ඕඩර් එක අපි දැනගෙන ඉන්න ඕනේ මැත්ස් වලදී. මැත්ස් වලදී රයිට් එක්සෙල් වලදී විතරක් නෙවෙයි. රයිට් එක්සෙල් වලදීත් මේ මැත්ස් තියෙන රූල්ම තමයි පාවිච්චි වෙන්නේ. ඒකට මේක වැදගත් ඔය එක්සෙල් වලදී. ඒකට අපිට ඔය විදිහට එක්සෙල් වලදී ෆෝමියුලා එක ලියන්න පටන් ගන්න පුළුවන් සමාන කිරීම ලකුණකින්. ඒත් එක්කම අපිට ඊට පස්සේ පුළුවන් සෙල් ඇඩ්‍රසස් පාවිච්චි කරන්න. සෙල් ඇඩ්‍රස් වලට අමතරව අනිවාර්යෙන් අපිට පාවිච්චි කරන්න වෙනවා මේ සිම්බල්ස් ටික. එතකොට එකතු කිරීම අඩු කිරීම ඒකට අදාළ මැතමැටිකල් සිම්බල්ස් ටික පාවිච්චි කරන්න ඕනේ. ඊට පස්සේ අගයන් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔය විදිහට තමයි සාමාන්‍ය ෆෝමියුලා එකක් අපි සාමාන්‍යයෙන් ලියන්නේ. එතකොට සාමාන්‍ය මේ ෆෝමියුලා එක ලියද්දී තව නේම් කියලා දෙයක්ත් තියෙන. ඒකත් පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය සෙල් ඇඩ්‍රසස් පාවිච්චි කරන්න පුළුවන්. අගයන් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව නේම් කියලා ෆීචර් එකක් තියෙනවා. ඒ පහසුකමත් අපිට ෆෝමියුලා වල පාවිච්චි කරන්න පුළුවන්. අපි පොඩ්ඩක් ඉස්සරහට යමු. ගිහිල්ලා බලමු මේකේ තියෙන ෆීචර්ස් මොනවද කියලා. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මේ අනිත් දේවල් මොනවද මේ ෆෝමියුලා එක ලියද්දී අපි දැනගෙන ඉන්න ඕනේ කියලා.